වෙල්කම් කියලා පිළිගන්නවා ඔයගලන් අපේ YouTube channel එකට Pascal programming වල 6 වෙනි video එකත් එක්ක තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. එතකොට කලින් අපි මේ video series එකේ video 5ක් ගැන කතා කරා. මේ තමයි අපේ සාමාන්‍යයෙන් අවසාන වශයෙන් කතා කරන්න තියෙන කොටස Pascal වල R1 භාවිතය. එහෙම නැත්නම් array කියන කොටස් ටික. එතකොට ඔයගලන්ට O level වලට අදාළ සම්පූර්ණ කොටස් ටික array කියන කොටසින් අවසන් වෙනවා. ඒතර කලින් අපේ video series එක බලුවේ නැත්නම් මම පහළ description එකේ link එක දාලා තියෙනවා. ඔයගලන්ට ඒ video series එක බලන්න වෙනවා. මේ video එක තේරුම් ගන්න. මොකද මූලික වශයෙන් අපිත් එක්ක එකතු වෙලා ඉඳී හැමෝම දන්නා Pascal වල මූලික කොටස් ටික අපි කලින් video වලදී කතා කරා. එහෙනම් අද අපි අපේ පාඩමට යමු. අද අපි කතා කරන්නේ R1 භාවිතය. එහෙම නැත්නම් array කියන කොටස පාවිච්චි කරන්නේ කොහොමද කියලා Pascal programming වල. එහෙනම් අපි වීඩියෝ එකට යමු. සරලව අර්ථ දැක්කොත් මොකද්ද මේ ආරාවක් කියලා කියන්නේ? එහෙම නැත්නම් array එකක් කියලා කියන්නේ. ඇත්තටම array එකක් භාවිතා වෙන්න එක හේතුව තමයි මූලිකම හේතුව තමයි උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම දෙයක් ඔයගොල්ලෝ හිතන්න. දැන් ඔයගලන්ගේ ස්කෝලේ සබ්ජෙක්ට් 9ක් තියෙනවා. එතකොට සබ්ජෙක්ට් 9ක් ඇසුරින් ඒ සබ්ජෙක්ට් 9ෙම ලකුණු එකතු කරලා ඩිස්ප්ලේ කරන අවස්ථාවකදී ඔගලන්ට වේරියබල් 9ක් හඳුන්වන්න වෙනවා. ඒ කියන්නේ වේරියබල් අපි හිතමු a integer, b integer, c integer ඔය විදිහට ඉංග්‍රීසි හෝඩිය අකුරු 9ක් වෙනකන් ඔගලන්ට වේරියබල් හඳුන්වන්න වෙනවා. ඒතර ප්‍රෝග්‍රෑම් එක ටිකක් විශාලක් වෙනවා. ටයිප් කරන්නත් ගැටලු. මේ වගේ ගැටලු निराකරණය කරන්න දැන් සමහරක් විතර දත්ත 100ක් විතර එන්ටර් කරන්න තියෙන එකකදී මේ වගේ වේරියබල් 100ක් අපිට හඳුනනවා. 1000ක් තියෙනවා 1000ක් හඳුනනවා. එතකොට මෙන්න මේ කොන්දේසිය මග හරව ගන්න තමයි array කියන කොටස අපිට Pascal programming වලදී යූස් කරන්න හම්බ වෙන්නේ. ඒ කියන්නේ ඒ ලියන පරාසය අපි කෙටි කරලා ගන්නවා මෙන්න මේ variable ටික. උදාහරණයක් විදිහට අපි දත්ත 10ක් enter කරනනම් ඒ 10 එකට එකතු කරලා අපි කියනවා මෙන්න මේ take මේවා integerද realද කියලා. අපි බලමු මේක කොහොමද ගොඩනගා ගන්න කියලා. මුලින්ම program එක නමක් add කරගන්නවා. ප්‍රෝග්‍රෑම් සුපුරුදු පරිදි අපි ABC කියලා දාගමු. ඊට පස්සේ තමයි වැදගත්ම කොටස තියෙන්නේ. ආරාවේ integer data type එකද real data type එකක්ද නැත්නම් වෙන යම් data type එකක්ද කියලා හඳුන්වන මෙන්න මෙතනදී තමයි array කියන වචනය භාවිතා වෙන්නේ. එතකොට මම මෙතෙන්දී variable n1 කියන කෙනාව ගන්න උදාහරණයක් විදියට n1 කියන කෙනා ඊට පස්සේ තමයි array කියන වචනය භාවිතා වෙන්නේ. array කියලා ටයිප් කළා මෙන්න මෙතන මේ කොටු වරහන භාවිතා කරනවා භාවිතා කළා බිඳුව ටයිප් කළා මෙතෙන්දී ඔයගලන්ට පරාසයක් දෙන්න තියෙන්නේ ඔයගලන්ට එක උනත් ටයිප් කරන්න පුළුවන් මම මුලින් මෙතන බිඳුව ටයිප් කරනවා ඩොට් දෙකක් ටයිප් කළා මම මෙතන දැනට 2 කියලා ඇඩ් කරගන්නවා එතකොට ඔයගලන්ට මෙතනින් හැඳින් වෙන්නේ වේරියබල් 3ක් එතකොට n1 බිඳුව වේරියබල් එකක් ගන්න පුළුවන් n1 කියලා වේරියබල් එකක් ගන්න පුළුවන් n2 කියලා වේරියබල් එකක් ගන්න පුළුවන් අපි බලමු ඒක කොහොමද භාවිතා වෙන්නේ කියලා array කියලා දාලා මේ විදිහට අදාළ පරාසයක් ලකුණු කරලා of දාලා integer කියලා ඇඩ් කරගන්නවා ඊට පස්සේ semicolon එක ඇඩ් කරගන්න මේ තමයි array එකේ මූලික කොටස් ටික variable එක හැඳින්වීම. ඊට පස්සේ program එක run කරනවා begin write l. දැන් අපි අගයන් තුනක එකතුවක් හොයන්නනේ හදන්නේ array එක භාවිතා කරලා array කියන වචනේ භාවිතා කරලා. එතකොට write ln වරහණක් open කරලා input first number කියලා add කරගන්නවා. පස්සේ වරහන මහන සෙමිකෝලන් එක ඇඩ් කරගන්නවා රීඩ් කරගන්නවා කවුරු විදියටද රීඩ් n1 හි පළවෙනි array එක විදියට ඒ කියන්නේ බිඳුව array එක විදියට තමයි මෙයාව රීඩ් කරගන්නේ අන්න ඒක තමයි විශේෂතම අවස්ථාව ඊළඟට අපි ආයෙම දෙවෙනි අගයට write ln යටතේ input second number කියලා ඇඩ් කරනවා ඊට පස්සේ ආවත් semicolon එක යටතේ read කරගන්නවා n1 හිම පොටු වරණ යටතේ පළවෙනි array එක දැන් ඔයගලන්ට පැහැදිලි නැද්ද මොකද්ද මේ array එක කියන්නේ කියලා
අර variable ගොඩක් ලියන එක වෙනුවට කෙටි කරලා භාවිතා කරලා එයාව අපි enter වෙන අගයන් වලට ආදේශ කරන එක තමයි සරලව වෙන්නේ. ඊළඟ නැවත තුන්වෙනි අගයට write ln යටතේ මම භාවිතා කරනවා input third number උඩුකොමා වැහුවා වරහන වැහුවා semicolon එක ඇඩ් කරා යාමත් read කරගන්නවා n1 හි දෙවෙනි අගය විදියට මේ විදියට කොටස් ටික ඇඩ් කරගත්ත පස්සේ ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති මොකද්ද මම මේ ගොඩ නගා ගත්තේ කියලා අවසාන අබ්බලු මේ කට්ටියව එකතු කරන විදිය ලියන්නේ කොහොමද කියලා එතකොට output එකක් එන write ln යට තමයි මම නැවතත් ලියන්නේ write ln උඩු කොමාව යත්තේ මම ගන්නම් total කියලා එතකොට ඔයගලන්ට පැහැදිලි total එක වෙන්නේ n1 array එක එකතු වෙන්න ඕනේ සහ n0 array එක එකතු වෙන්න ඕනේ n1 array එක n1 හි පළවෙනි array එක ඒ වගේම n1 හි දෙවෙනි array එක මෙන්න මේ කොටස් ටික තමයි එකතු වෙන්න ඕනේ අවසානයේ උත්තරේ display වෙන්න ඕනේ එතකොට අපි කොටස් ටික ලියාගෙන ඉවරයි ප්‍රෝග්‍රෑම් එක end මේ විදිහට ඔයගොල්ලෝ දත්ත 100ක් වුණා මේ විදිහට ගොඩනගා ගන්න පුළුවන් ඊට පස්සේ මම මේ compile කරලා බලන මොන හරි අපේ errors තියනද කියලා error එකක් නැහැ මම මෙතනින් ප්‍රෝග්‍රෑම් එක run කරනවා එතකොට අපේ පළවෙනි නිර්මාණ input first number කියලා මම මෙතන 50 add කරගන්න second number එකට 60 කියලා enter කරගන්න third number එකට 70 කියලා enter කරගත්තා ප්‍රෝග්‍රෑම් එක run වුණා alt එක F5 button එක press කරා total එක 170යි කියලා පිළිතුර එනවා එතකොට ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති කොහොමද මේ array එකක් භාවිතා වෙන්නේ කියලා Pascal අවසාන වශයෙන් අපිට වැදගත් කාරණයකට තියෙන array කියන එක භාවිතා වෙන්නේ කොහොමද කියලා දැන් ඔයගලන්ට අදහසක් එන්නේ නැති මොකද්ද array එකක් කියන්නේ කොහොමද මේක ගොඩනගා ගන්නෙ කියලා එහෙනම් වීඩියෝ එක දැනන අනිවාර්යෙන් like එකක් දාන්න comment එකක් දාන්න මොනවා හරිම ගැටලුවක් තියෙනවා පහල comment section එකේ comment කරන්න තාම channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න එයාගේ මේ වගේ IT videos ඔයගලන් දැනගන්න ඕන නම් පහල තියෙන bell icon එක click කරලා notification all කියන option එක පාවිච්චි කරලා අපි වීඩියෝ එක upload කරගම්ම ඔයගලන්ගේ phone එකට notification එක ගෙන ගන්න එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු